Zedge app එක display වෙන විදිය. එහෙම නැත්නම් user interface එක Android users ලටයි iPhone users ලටයි දෙකක් කියලා ඔයගොල්ලෝ දැනගෙන හිටියද? මම මේ කතා කරන්නේ premium artist ගැන නෙවෙයි. අපි දාන wallpapers buy කරන්න බලන් ඉන්න users ලා use කරන Zedge app එක Android වල පේන විදිහයි iPhones වලට පේන විදිහයි දෙවිදිහක්. මගේ මේ වම් අත පැත්තේ තියෙන්නේ Android user කෙනෙකුට ඒක පේන විදිය. ඒ වගේම දකුණු අත පැත්තේ තියෙන්නේ iPhone user කෙනෙකුට ඒක පේන විදිය. ඉතින් ඔයාලට බලපු ගමන්ම පේනවා ඇති මේ ඉන්ටර්ෆේස් එක දෙවිදිහක් කියලා. අපි Zedge වලින් wallpapers buy කරන්නේ නැහැ. අපි Zedge වල premium creators විදියට වැඩ කරන්නේ. ඉතින් අපිට කොහොමද මේක බලපාන්නේ? නෑ, මේක බලපාන විදියක් තියෙනවා. අද අපි කතා කරන්න යන්නේ අන්න ඒක ගැන. අද ඉඳලා පටන් ගන්න Zedge Advanced Tips Short Video Series එකේ පළවෙනි වීඩියෝ එක. මේ වීඩියෝ සීරීස් එක ඩිසයින් කරලා තියෙන්නේ මේ වෙනකොට Zedge පටන් අරගෙන ටික කාලයක් Zedge කරන් යන කට්ටියට. ඒ වගේම ඔයා Zedge වල beginner කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ කලින් වීඩියෝ සීරීස් එක බලන්න. Zedge ගැන කරපු මෙන්න මේ playlist එක තමයි ඒකට හදලා තියෙන්නේ. විශේෂයෙන්ම Zedge වල rules ගැන කරපු වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඒ rules follow කරේ නැත්නම් ඔයාට ආවට වැඩිය වේගෙන් Zedge platform එකෙන් අයින් වෙලා යන්න වෙනවා. හරි, මුලින්ම අපි යමු Android එකේ Zedge display එකට. මේ විදිහට features section එකට ගිහිල්ලා wallpaper එකක් select කරලා ඒක right swipe කරාම ඒ කියන්නේ දකුණු පැත්තට touch කරාම featured section එකේ අනිත් photos පෙන්වන වෙනුවට අපි මුලින් click කරපු photo එකට සමාන photos තමයි අපිට දිගටම display වෙන්නේ. මේක පළවෙනි creator ගෙම වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් වෙන creators ලගේ ඒවා වෙන්නත් පුළුවන්. ඉතින් මේකේ වැදගත්කම මොකද්ද? ඔයා දැනට Zedge එකේ premium artist කෙනෙක් නම් දන්නවා ඇති. මේ Zedge එකේ featured section එකට අපේ wallpaper එකක් වැටුනම ඒ කාලෙට අපේ ad revenue වලින් එන income එක ටිකක් වැඩි වෙනවා. එතකොට සාමාන්‍යයෙන් මේ featured section එකට wallpapers 10ක් 12ක් වැටෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් 15ක් 25ක් වැටෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් විශේෂ දිනයක් නම් ඊට වඩා වැඩි ප්‍රමාණයක් වැටෙන්නත් පුළුවන්. මේ right swipe කරන එකේ විශේෂත්වය තමයි ඔයාගේ wallpaper එකක් හිතන්න featured section එකක feature වෙලා තියෙනවා. හැබැයි පළවෙනි ටිකේ නෙවෙයි තියෙන්නේ අන්තිම හරියට වෙන්නේ. ඒ වගේම තව wallpaper එකක් තියෙනවා. ඔයාගේ featured section එකක feature වෙලා නැහැ. නමුත් පළවෙනි wallpapers කීපය swipe කරාම එන suggestions වලට ඔයාගේ wallpaper එක තියෙනවා. එහෙමත් නැත්නම් මේ wallpaper collection එකේ ලස්සනම wallpaper එක right swipe කරාම එන ඊළඟ wallpapers අතරේ ඔයාගේ wallpaper එකක් තියෙනවා කියලා. එතකොට ඔයාට ගොඩක් වෙලාවට අර featured section එකේ අන්තිමේට තියෙන wallpaper එකට වඩා වැඩි ආදායමක් ඔයා feature කරලා නැතුවත් වෙන feature කරපු කෙනෙක්ගේ wallpaper එකක් right swipe කරාම එන wallpapers වල suggest වෙලා තිබුණොත් ඒකෙන් එන ආදායම අර feature කරපු එකෙන් එන ආදායමට වඩා වැඩි වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි මිනිස්සුන්ගේ හැසිරීම. මොකද මිනිස්සු කැමති නැහැ මෙහෙම wallpapers ගොඩක් තියෙද්දි ඒවා එකින් එකට ගිහින් බලන්න. ඒ වෙනුවට ඒගොල්ලෝ කරන්නේ overall ඔක්කොම දිහා බලලා කැමති එක touch කරලා එතනින් right swipe කරන එක. එතකොට ඔයාට ලොකු chance එකක් තියෙනවා අර එයාලා තෝරගත්ත wallpaper එක right swipe කරද්දී එන ඊළඟ wallpaper අතර ඔයාගේ wallpaper එකක් තිබුණොත් ඔයාගේ wallpaper එකට user කැමති වුණොත් එහෙම wallpaper එකේ ad revenue වලින් සැලකිය යුතු income එකක් ගන්න. collection එකක feature කරන්නේ නැතුව. මේක featured section එකට විතරක් නෙවෙයි popular collection වලටත් අදාළයි. ඒ වගේම trending wallpapers වලටත් අදාළයි. ඒ හැම එකකම right click කරාම ඒකට සමාන wallpapers තමයි display වෙන්නේ. ඉතින් ඔයා කලින් upload කරලා තියෙන photo එකක් යම්කිසි විදියකින් මේ විදිහට popular වෙන photo එකකට සමානකමක් දැක්කොත් එහෙම ඔයාට ඒ කාලෙට ලොකු ආදායමක් ගන්න පුළුවන් මේ right swipe කරන විදිය නිසා. ඒ වගේම ඔයාට පුළුවන් popular wallpaper එකට සමාන wallpaper එකක් හදලා ඒ කාලෙට වුණත් right swipe කරාම ඔයාගේ wallpaper එක display වෙන විදිහට හදාගන්න උත්සාහයක් ගන්න. නේද? ඔයා සම්පූර්ණයෙන් copy කරන්න යන්න එපා. ඔයා premium artist කෙනෙක් නම් කාගේවත් දෙයක් සම්පූර්ණයෙන් copy කරන්න යන්න එපා. කාගේ හරි දෙයක් inspire කරලා ඔයාගේ විදිහට නිර්මාණයක් කරන්න බලන්න. ඒ වගේම inspire කරලා වෙනස් දෙයක් කරන්න බලන්න. මොකද එක සමාන දේවල් ගොඩාක් තියෙනකොට ඒක ලොකු විශේෂත්වයක් පේන්නේ නැහැ. උදාහරණයකට සුදු මිනිස්සු ගොඩාක් ඉන්න තැන එක කළු මිනිස්සෙක් හිටියොත් එහෙම මුලින්ම අවධානය යන්නේ කළු මිනිස්සයාට. ඒ නිසා popular wallpaper study කරන්න, ඒක inspire කරන්න, ඒක සමානව හදන්න, ඒකම හදන්න යන්න එපා. ටිකක් අලුත් වෙන්න බලන්න. එතකොට තමයි අර wallpapers ගොඩක් අස්සෙන් ඔයාගේ එක කැපිලා පේන්න chance එකක් තියෙන්නේ. දැන් කියන්න එපා macrobody එක popular wallpapers copy කරන්න කිව්වා කියලා. මම එහෙම දෙයක් නෙවෙයි කිව්වේ. මම කියන්නේ inspire කරන්න කියලා. copy කරන්න නෙවෙයි. copy කිරීමයි inspire කිරීමයි කියන්නේ සම්පූර්ණයෙන්ම දෙකක්. ඔයාගේ wallpaper එක හොඳ වුණොත් ගොඩක් වෙලාවට chance එකක් තියෙනවා මේ popular wallpaper එක ළඟින්
right swipe කරද්දී ඔයාගේ wallpaper එකත් display වෙන්න. මේක advantages කියන්නේ මම කිව්වේ. අනිත් අතට ගත්තොත් එහෙම ඔයා කිසිම artistic හැකියාවක් නැති කෙනෙක් නම් ඔයා කරන්නේ අනුන්ගේ wallpapers අරන් දාන එක නේ. ඔයා premium artist කෙනෙක්ගේ wallpaper එකක් අරගෙන ආපහු Zedge වලට ආයෙ re-upload කරලා තිබුණොත් එහෙම ඒ premium artist ගිහලා තමන්ගේ wallpaper click කරලා right swipe කරපු ගමන්ම අර හොරට download කරපු wallpapers ටික සමාන wallpapers විදිහට පෙන්නනවා. ඒගොල්ලෝ ඔයාලට copyright strike එකක් ගහපු ගමන්ම ඔයාගේ account එක suspend වෙනවා. ඒ නිසා ඒ වගේ වැඩ කරන්න යන්න එපා. ඒ වගේම මේ featured section එකට සහ collections වලට යද්දී පළවෙනි දවස් ටිකේ තමයි මේ විදිහට සාමාන්‍යව ඒ විදිහටම පෙන්වන එක ගොඩක් වෙලාවට තියෙන්නේ. දවස් දෙක තුනක් යද්දී right swipe කරාම එන පළවෙනි wallpapers දෙක තුන අතරේ featured section එකේම wallpapers ටිකක් include කරන්න Zedge එක වග බලා ගන්නවා. wallpapers 3-4ක් ගියාට පස්සේ හැබැයි සමාන wallpapers පෙන්වනවා. නමුත් පළවෙනි දවස් ටිකේ නම් featured wallpapers වලත් ඔයාලට දකින්න හම්බෙයි. ඒකට සමාන මේවා තමයි right swipe කරාම පෙන්වන්නේ මුලින්ම. ඒ නිසා මේ featured section එක පළවෙනියට දෙවෙනියට wallpaper feature වෙන කට්ටියට ඒ type එකටම නම් ඊළඟ wallpapers ටිකත් ඒ හදලා තියෙන්නේ swipe කරාම ගොඩක් ලාට පෙන්වන්නේ එයාගේ wallpapersම විතරයි. නමුත් iPhone එකේ Zedge interface එකට ගියාම මේක සම්පූර්ණයෙන් වෙනස්. iPhone එකේ අපි collection එකට ගියත් featured section එකට ගියත් අපි wallpaper එකක් click කරලා right swipe කරාම පෙන්වන්නේ ඒ අදාළ collection එකේ ඊළඟට තියෙන wallpapers ටික එහෙම නැත්නම් අදාළ featured section එකේ ඊළඟට තියෙන wallpapers ටික මිසක් ඒ හා සමාන wallpapers නෙවෙයි. ඒක නිසා සමාන wallpapers display වීමක් iPhone එකේදී සිද්ධ වෙන්නේ නැහැ. ඒක සිද්ධ වෙන්නේ Android වල විතරයි. අපි ගොඩක් වෙලාවට target කරන්නේ USA වගේ රටවල්නේ. USA වල ගත්තත් මේ වෙද්දිත් Android පාවිච්චි කරන ප්‍රතිශතය 60%ක් 70ක් විතර ඉන්නවා. 130කට වඩා අඩු ප්‍රමාණයක් තමයි iPhone users-ලා ඉන්නේ. ඒක නිසා Android පැත්ත ටාගට් කරන එක වඩා වාසිදායක වෙයි. ඊළඟ වැදගත්ම කාරණේ තමයි ඔයාට wallpaper එකක් Zedge එකට upload කරන්න පුළුවන් free විදිහට. එහෙම නැත්නම් Zedge credit විදිහට. එහෙම නැත්නම් ad revenue විදිහට. ඔයා මේ විදිහට upload කරපු wallpaper එකක් හිතන්නකෝ featured section එක appear වුණා. එහෙම නැත්නම් popular collection එක appear වුණා. නැත්නම් right swipe කරාම immediately after appear වුණා කියලා. එතකොට ඔයාගේ wallpaper එකේ තියෙන free විදිහට නම් user කෙනෙක් download කරා කියලා ඔයාට මුදල් එන්නේ නැහැ. ඒ වගේම ගොඩක් වෙලාවට ඒක Zedge credit විදිහට තිබුණා. ඒ වගේ වෙලාවක download කරන්නේ නැහැ. ඉතින් මේ විදිහේ wallpaper එකක් featured section එකට වැටුනොත් නැත්නම් right swipe කරද්දී display වුණොත් collection එකට වැටුනොත් කරන්න තියෙන හොඳම දේ තමයි immediately ඔයාගේ wallpaper එක ad revenue එකකට මාරු කරගන්න එක. එතකොට වැඩිපුර ආදායමක් ඔයාට උපය ගන්න පුළුවන්. ඒක Zedge එකෙන් මේ වෙනකන් තහනම් කරලා නැහැ. ඔයාට ඕනෙම wallpaper එකක් free දාලා තියෙන එකක් ඕනෙ වෙලාවක ad revenue කරන්න පුළුවන්. ඒ වගේම credits වල දාලා තියෙන එකක් ad revenue කරන්න පුළුවන්. ad revenue එකක් වෙන free විදිහට හරි එහෙම නැත්නම් Zedge credit වලට හරවන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති ඔයා Zedge එකේ premium creator කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ Zedge එකේ users-ලා භාවිතා කරන app එකත් ඔයා download කරලා තියාගෙන ඒකත් එක්ක compare කර කර තමයි තමන්ගේ upload එක කරන්න පටන් ගන්න ඕනේ. මෙතනදී ඔයාගේ wallpapers වල ad බලලා කොයි වෙලාවකවත් download කරගන්න යන්න එපා. ඒක prohibited activity එකක්. just බලාගෙන ගියාම ඇති ad බලලා download කරන්න යන්න එපා. ඒ විතරක් නෙවෙයි featured section එකක් ගත්තත් ඒකේ තියෙන wallpapers ගන්න iPhone එකේ Zedge user interface එකේ තියෙන විදිහයි Android එකේ user interface එකේ තියෙන විදිහයි දෙවිධයක් සමහර වෙලාවට. සමහර වෙලාවට featured collection එක Android app එකේ wallpapers 20ක් display වෙනවා නම් iPhone එකේ සමහර වෙලාවට ඒකෙන් 15ක් විතරයි display වෙන්නේ. මේකට හේතුව හරියටම මොකක්ද කියලා මම දන්නේ නැහැ. සමහර විට සමහර භාවිතා කරලා තියෙන keywords එහෙම නැත්නම් title බලපාන්න පුළුවන්. ඔය virus වගේ keyword භාවිතා කරනවට Apple ඇත්තට කැමති නැහැ කියලා මම අහලා තියෙනවා. මම හරියටම දන්නේ නැහැ ඒක ගැන. ඒ ගැන පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. කොහොමවත් මේ කරුණු ටික එකට ගත්තම පේන්න තියෙන්නේ අපි wallpaper එකක් දානකොට අර දාන tag ගොඩේ iPhone wallpaper කියන එක දාන එක එච්චරම වැදගත් නැහැ කියන එක. විතරක් නෙවෙයි Android වලට වඩා iPhone එකේ Zedge app එකේ user interface එකේ පෙන්වන collections එහෙමත් නැත්නම් display වෙන දේවල් සාමාන්‍යයෙන් කලින් එකට වඩා වෙනස්. ඒ විතරක් නෙවෙයි මේ විදිහ iPhone එකක live wallpaper section එකක් display වෙනකොට category එකට අදාළව live wallpaper එකක් හදලා upload කරොත් එහෙම ගොඩක් වෙලාවට ඒ
සෙක්ෂන් එකට ඇඩ් වීමේ හැකියාවක් ඒ කාලෙට තියෙනවා. මට පුළුවන් නම් wallpapers අප්ලෝඩ් කරනකොට Android app එක විතරක් නෙවෙයි iPhone app එකත් අධ්‍යයනය කරලා ඒ දෙකත් එක්ක සංසන්දනය කරලා wallpapers අප්ලෝඩ් කරන්න අර ලොකු chance එකක් තියෙනවා දෙගොල්ලගේම අවධානය ඔයාගේ wallpapers වලට යොමු කරගන්න. හරි මේ මං කියලා දුන්නේ පොඩි දෙයක් විතරයි. මේක දැනන් හිටපු කට්ටියත් ඉන්නේ නැති, දන්නේ නැති කට්ටියත් ඉන්නේ නැති. ඉතින් අපි ඊළඟ වීඩියෝස් වලින් කතා කරමු. අපි Zedge වල wallpaper එකක් ඔප්ටිමයිස් කරගන්න keyword, titles, description භාවිතා කරන්නේ කොහොමද, NFT use කරන්නේ කොහොමද, live wallpapers ගැන කතා කරමු, featured section ගැන කතා කරමු, trends ගැන විතරක් නෙවෙයි හැමදාම sell වෙන wallpapers ගැන කතා කරමු. ඉතින් මේ වගේ ඉස්සරහට වීඩියෝ සීරීස් එකක් එනවා. හෙට අපි කතා කරන්න යන්නේ title descriptions ගැන. විශේෂයෙන් කියන්න ඕනේ තාමත් Zedge වලින් අලුත් creators ලව approve කරන්නේ නැහැ. approve කරන දවස ආවම අනිවාර්යෙන්ම මම ඔයාලට කියන්නම්. ඒ වගේම ඊළඟ වැදගත්ම කාරණේ ඔයා Zedge එකේ terms and conditions violate කරලා ඔයාගේ account එක suspend වුණොත් ඔයාට නැවත account එක recover කරගන්නත් බෑ. ඒ විතරක් නෙවෙයි අලුතින් accounts හදන්නත් බෑ. ඔයාගේ Zedge ගැන සීනේ එතන ඉවර කරන්න ඔයාට සිද්ධ වෙනවා. ඉතින් ඔය ප්‍රශ්න දෙක. ඒ කියන්නේ Zedge එකේ account එක suspend වුණා මම දැන් MK. එහෙම නැත්තම් Zedge එකේ තාම මගේ photos approve වෙන්නේ නැහැ. අලුතින් approve කරගන්නේ කවද්ද? ඔය ප්‍රශ්න දෙක පහලින් අහලා තිබුණා. එතකොට මම දන්නවා ඔයා අනිවාර්යෙන් මගේ වීඩියෝ එක මේ වෙනකම් බලලා නැහැ. එහෙනම් අදට ගිහින් එන්නම්. මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඒ වගේම ඔයා මගේ channel එකත් එක්ක අලුතින් එකතු වෙච්ච කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ Zedge පරණ වීඩියෝස් ටික බලලා එන්න. ඒ වගේම හරි දේ විතරක් කරලා account එක suspend කරගන්නේ නැතුව Zedge වලින් සාර්ථකව මුදල් හම්බ කරන්න ඉගෙන ගන්න.